ෆයින් ක්‍රාෆ්ට්ස් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ රිබන් බෝ එකකින් හෙයා බෝල් එකක් ඩිසයින් කරගන්න විදිය. අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකක්ම පහසුවෙන් බලන්න පුළුවන් වෙන්නේ ඔයාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තිබුණොත් විතරයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආදරයෙන් මතක් කරනවා. ඉතින් මේ හෙයා බෝල් එක ඩිසයින් කරගන්න අපිට ඕනි වෙන්නේ රිබන්, හෙයා බෝල් එකක්, හෙයා ඩිස්ප්ලේ කාඩ් එකක්, කතුරක්, රයිටර් එකක් වගේ අමුද්‍රව්‍ය අපිට ඕනි වෙනවා. ඉතින් මේ බෝ හෙයා එක ඩිසයින් කරගන්න මම ගත්තේ අඟලේ රිබන් එකක්. ඉතින් ඔයාලා මේ අඟලේ රිබන් එක අඟල් 20ක පමණ රිබන් එකක් කපාගෙන මේ පේන විදිහට අපි ඔතා ගන්න ඕනි. ඉතින් රිබන් එක වටේටම ඇඟිලි අතර අපි ඔතා ගත්තයින් පස්සේ මේ විදිහට හෙයා බෝල් එකක් අරන් මේ හෙයා බෝල් එක රිබන් එක අතර රඳවගෙන මේ විදිහට පහසුවෙන් ගැටේ තද කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති වැඩි කාලයක් යන්නේ නැතුව තප්පර ගානකින් අපිට මේ රිබන් හෙයා බෝ බෝල් එක හදාගන්න පුළුවන්. ඉතින් ඉතුරු වුණ කොටස් මේ විදිහට සමාන්තරව කපලා රයිටර් එකකින් පුච්ච ගන්න ඕනි. එතකොට මේ රිබන් එකේ නූල් දිග ඇරෙන්නේ නැහැ. නීට් එකට තියෙනවා. ඉතින් ඔයාලට මේක ෂොප් එකකට වුණත් දාන්න පුළුවන් හෙයා ඩිස්ප්ලේ කාඩ් එකකට කනෙක්ට් කරලා. එතකොට මේ හෙයා බෝල් එකේ තවත් ලස්සනක්, එතකොට ෆිනිෂිං ලුක් එකක් එනවා. නිවසේ ඉන්න ඔයාලට වුණත් මේ හෙයා බෝල් එක පහසුවෙන් හදාගන්න පුළුවන් ඉතින්. මේ හෙයා බෝල් එක හදන්න අපිට ගම්, නූල් ඒවා මොකුත්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ගොඩක් පහසුවෙන් අපිට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් මේ අමුද්‍රව්‍ය ඔයාලට අපේ පේජ් එකෙන් වුණත් මිලදී ගන්න පුළුවන්. වීඩියෝ එකේ පේන නම්බර් එකට මැසේජ් එකක් දාලා ඕඩර් එක කන්ෆර්ම් කරගෙන ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.